බබා ඇඟක ඉන්නවලු කේට් එක. කාගේද? මගේ. ආ ඔයා ලස්සනට. බබා කවදාකවත් කිව්වේ අද තමයි මට කිව්වේ මේක. ආ එහෙනම් ඉතින් අද වොෂ් එක එහෙම දාලා ඉන්නේ ෂැම්පු දාලා. ෂැම්පු දැම්මේ නෑ බොරු කියන්නේ රස් ගෑව. රස් ගෑවද? රස් එක. ලස්ස ගෑවද? ආ ලස්ස ගෑ සුදු වෙලා නේ. චොට සු පාට වෙලා නේද? ඔව්. රෝස පාට වෙලා. රෝස පාට වෙලා. ඔව්. දැන් මේ ජාත්‍යන්තර පිගානේ කන්නේ නේ? හ්ම්. ඔක නැත්තම් කන්න බෑ. බෑ. බොකු පිගානේ බොකු පිගානේ. බොකු පිගානේ. දැන් මොකද TikTok වල මේක අප්ඩේට් එක මොකද්ද? ආ? කට්ටිය මොනවද දැන් කියන්නේ? කියනවා ඉතින් එවන්නලු තවත්. තව එවන්නලු? හ්ම් මහත්තයා ඇති හිතෙන්නේ නැද්ද කොල්ලෝ. ආ? මං ඇති හිතෙන්නේ නෑ තව දානවා. තව දාන දිගටම දානවා. ඔව් දිගටම දානවා. මරණ කල්ම දානවා. වයස යනකන් දානවා. වයස නොන්ඩි ගගා කොර ගගා වයසයි ඔක්කොම යනවා. ඔක්කොම දානවා. කොල්ලෝ බක බක ගා ඉන්නවා. අර ඇල එන උන් කියනවා මෙන්න පෙන්න. බඩු. ඇල ඉන්නේ උන් මෙතන ඇල සුද්ධ කරගෙන. ඔව්. කොල්ලෝ කියනවා. අක්කා ඉන්නවා කියලා. මලක් ගහලා. නේ මන් දන්නේ නෑ. මහත්තයාට කියනවා රෝස මලක් ගහන්න කිව්වා. රෝස මලක්? මරි ගහන්න. ඕන මලක් ගහන්න. ඔයා සතුටු වෙනවා නම් රෝස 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 ගහන්න. රතු රෝස. ඔයා කියන්නේ මන් දන්නවා මල. රතු රෝස. නෝනා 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 ඒ කිරුවත් අහන්නේ. ඇයි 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 කොල්ලෝ කියනවා රෝස මලක් ගහන්නලු. කාටද? එවන්නලු. මට? මෙයා කනේ දා මං කිව්වා අරලි මලක් නේ දැන් රෝස මලක් ගහලා එකක් දාන්නලු. මං අර නානි අක්කා ලස්සනයි. හෙට අරන් එන්න. ඉතින් ඔයා ලස්සනයිනේ කොහොමද? නෑ රෝස මල දැම්මම මේ අරලි මල ලස්සනයිලු ගහලා. ආ. මෙතන මෙතන හරියට මෙතන. හරි එතන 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 ගහලා. මෙතනව නෙමෙයි. මෙතන නෙමෙයි එතන සයිඩ් එකේ. එතන එතන ගහන්න තිබ්බේ මාත්තට. ඉස්සෙල්ලා මල තියෙන්නේ. එතන විතරයි තිබ්බේ මාත්තට ගහන්න. මෙතන නෑනේ ගහන්න. වෙන තැනක් නෑ ගහන්න. හා හා.